This Pahalgam this side or this side? Pahalgam this side. This side, no? Okay. This one. This one down, no? Thank you. Salam alaikum. යාළුවනේ සුබ සන්ධ්‍යාවක් කාශ්මීර වල පහල්ගම් වල ඉන්නේ. උදේ ඉඳන් ට්‍රැවල් කීපයක් කරන්න හිතන් හිටියා. නමුත් එකක්වත් කරන්න හම්බුන්නේ නැහැ. උදේ ඉඳන් මාර වැස්ස. මම පොඩ්ඩක් හොටෙල් එකේ ඉඳන් පහල්ගම් පැත්තට යන්න යනවා. පහල්ගම් කියන්නේ ඇත්තටම අපේ රටේ භාෂාවෙන් කිව්වොත් අර පහළ ගම්මානය කියන්නේ. ඒ වගේ තමයි පහල්ගම්. වැස්සෙම පොඩ්ඩක් මේ පැත්තට යන්න කියලා බැලුවා. ආරම සීතලයි. මම ඊයේ ශ්‍රීනගරේ ඉඳලා පහල්ගම් ඇවිල්ලා ඊයේ පහල්ගම් වල හොටෙල් එකක නැවතුණා. ඉතින් අද උදේ ගමන් කීපයක් යන්න. ඒ වගේම අද උදේ හිතන් හිටියා මේ ට්‍රැකින් එකක් කරන්න කියලා. නමුත් ට්‍රැකින් එක කරන්න හම්බුන්නේ නැහැ. උදේ වෙනම වහින්න ගන්නවා. ඒ නිසා හොටෙල් එක මාරු කරලා වෙන ලොකේෂන් එකකට ආවා. මේ තමයි කාශ්මීර වල පහල්ගම් වල ලිදර් ගංගාව කියන එක. ලිදර් රිවර්. ඉතින් මේක ඇත්තටම ගිහිල්ලා වැටෙනවා ශ්‍රීනගර වලින් ජාලිම් රිවර් කියන එකට. කියන්නේ ජාලිම් ගංගාව කියන එකට. මේක ලිදර් කියන්නේ මේක අතු ගංගාවක් වගේ එකක්. ඊට පස්සේ ජාලිම් ගංගාව කියන එක ගිහිල්ලා පාකිස්තානය හරහා මුහුදට වැටෙනවා. මාරම සීතලයි. මාරම ක්ලයිමේට් එකක් තියෙන්නේ. වටේම ඔයගොල්ලන්ට පේනවා ඇති කඳු උඩ මීදුම බැඳිලා ඒ වගේම අයිස් වැටෙනවා කඳු උඩින්. තාමත්ම ලස්සන දර්ශනයක්. කියන්න ඕන මාරම සීතලයි. මේ පැත්තෙමුත් ලිද ගංගාව ගලා බහින්නේ. ඉතින් පාර දෙපැත්තෙම ලිද ගංගාව තමයි යන්නේ. දැන් මේ වතුර බොර පාටයි. ඇත්තට මේ වැහි වතුර නෙමෙයි. උඩ අර කඳු උඩ දිය වෙලා එන අයිස් වලින් එන වතුර තමයි මේ යන්නේ. ඉතින් පාලමෙන් එහා පැත්තෙමුත් ලිද ගංගාව. පාලමෙන් මෙහා පැත්තෙමුත් ලිද ගංගාව තමයි යන්නේ. මේ ඉන්න කට්ටිය ගොඩාක් අඳින්නේ වෙන්න මේ වගේ ඇඳුම්. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ නිකන් අර ඇෆ්ගනිස්තානයේ කට්ටිය අඳිනවා වගේ ඇඳුම් තමයි අඳින්නේ. ඉස්සක් පල්ලෙහාට ගිහිල්ලා බලමු මොනවද තියෙන්නේ කියලා. බඩගිනි තේකක් හරි බොන්න තැනක් තියෙනවද කියලා. මේ ඇත්තටම මේ දවස්වල හරියට සංචාරකයෝ ඉන්දියාවේ හැම පැත්තෙම වගේ සංචාරකයෝ එනවා මෙහෙට. එතන පොඩි ටවුන් එකක්. මේ ඇවිල්ලා ඇත්තටම පහල්ගම් ඉඳලා කිලෝමීටරයක් විතර උඩට ආවට පස්සේ තමයි මේ ටික තියෙන්නේ. अस्सलाम वालेकुम. क्या हाल है? गाइस बढ़िया. टी है? You have tea? Tea, yeah. Tea, coffee, kahwa. I think kahwa. Yeah. But Bread, butter. Otherwise coffee. Without No, sugar? coffee. Coffee, yes. Sugar? Sugarless. Little sugar, yes. Okay, little. Yes, little sugar. Normal. No more. Take a බොන්න කියලා ආවා. පාරේ යනක මම දැක්කේ. බලමු කෝපි එකක් බීලා කොහොමද කියලා. Hello. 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 බහිනවා කැමරාවේ ලෙන්ස් එකේ වතුර බැඳෙනවා. Hello. ඒ වගේම කියන්න ඕන මේ සීතලෙන් හින්දා තොල්ලු වේලෙනවා මාර විදිහට. Hello. Hello. ඉතින් අනිත් එක තමයි යාළුවනේ මෙහි කියන්න ඕන විශේෂයෙන්ම මෙහි ගොඩාක් කට්ටියගේ ගමන තියෙන්නේ අස්සයුංග පිටේ. ඉතින් ටිකක් අර ඈත අතීතයට ගියාම මේ කට්ටිය යන්නේ අස්සයුංගේ රෝන් කරත්තවල අනම්මන ඒ වගේ තමයි මෙහි. මේ ඉස්සරහින් ඔයගොල්ලන්ට පේන ඇති අස්සයෝ 1 2 3 4 5 6 දෙනෙක් යනවා. පේනවනේ. ඉතින් කාශ්මීරේ ගොඩක් වෙලාවට මේ වගේ දර්ශන සුළු බව දකින්න පුළුවන්.
This rain is not going to stop, huh? Rain, no stop. Baris. जी Baris, no stop. tomorrow Nahi, rain, no stop. Tomorrow, Huh? Tomorrow stop, huh? යාළුවනේ පේනවනේ. ඇස්ස නිසා මොනවත් කරගන්න විදියක් නැහැ. okay Thank you. අම්මේ කෝපි එකක් ගත්තා විලවන. ඕ. ये रोज जाना और फोन ना මේ යාළුවනේ කියන්න ඕන කිරි නිෂ්පාදන මිල ලාභයි. කියන්නේ කිරි වල ගණන් අඩුයි කිරි නිෂ්පාදන මේ ගොඩක් කිරි නිෂ්පාදන තියෙන නිසා මිල අඩුයි. Sir, okay thank you. thank you Thank you. चलते रहता है हाँ, yeah. मेरा होटल कवरिंग yes. मेरा होटल इधर ही है बैक साइड. बैक साइड हाँ, होटल वाटर वाइब. वाटर वाइब या पीछे. කෝපි එකක් බිව්වා. පොඩ්ඩක් ඉස්සරහට ගිහිල්ලා බලමු කොහොමද වටපිටාව කියලා. එතන තියෙනවා පොඩි පාලමක් ගහලා චිල්ඩ්‍රන් පාර්ක් එකක් වගේ. ටිකක් එන්නත් ගිහිල්ලා බලමු මොකක්ද තියෙන්නේ කියලා. මෙතනත් මේ ගඟ උඩින් යන පොඩි ලස්සන පාලමක් වගේ එකක්. පාර්ක් එකක්ද කොහෙද? ඒත් ඇවිල්ලා මේ ජයලින් ගංගාව තමයි අරේ ඉඳන් එන්නේ. ඕගොල්ලන්ට පේනවා ඇති ඈත කඳු උඩ දැන් චුට්ටක කලින් ස්නෝ ෆෝලින් තිබ්බා. ඒ වෙලාවේ වැටිච්ච අයිස් තමයි උඩ පේන්නේ. වලාකුළු කඳු වලින් පල්ලෙහාට පාත් වෙලා තිනවා. වටේම ගලාගෙන ගිහිල්ලා මේ පැත්තත් ඒ වගේ මාරම ලස්සනයි. ඉස්සරහට ආවා. මේත් යන්නේ ජයලින් ගංගාවමයි. මම අර පැත්තෙන් ඉඳන් ආවේ. වතුර ටිකක් වැඩි වතුර බොර පාරට වගේ යන්නේ. උන්නට මේ අයිස් දියවල එන වතුරයි වැස්සෙන් එන වතුරයි. ටවුන් එකට තවත් කිලෝමීටරයක් විතර වගේ පයින් යන්න තියෙනවා. චුට්ටක් ඒ පැත්තට ගිහිල්ලා බලමු. මම ඔයගලන්ට පෙන්නන්නම් කොහොමද පහල්ගම් ටවුන් එක කියලා. Excuse me, you have the batteries, pentouch battery? Battery. You have battery, pentouch battery? Medium size. Yes, this is double A. Double one that's hard. Yeah, has 10 rupees. How much this one? 10 rupees one piece. යාළුවනේ බැටරි දෙකක් කොනවලා තිබ්බා. ගත්ත කඩේකින් රුපියල් 40යි. තව ටිකක් ඉස්සරහට ගිහිල්ලා බලමු මොනවද තියෙන්නේ කියලා. යාළුවනේ මම තව ටිකක් ඉස්සරහට ආවා. ඔයගොල්ලන්ට මම ඉස්සෙල්ලත් කිව්වා මෙහි ඉන්න සිනෝකෝ ටිකක් අර බූල් වවාගෙන මේ ගෙවල් වල ටිකක් නෙවුම් වගේ කියලා. මේ බලන්න මෙයා. මේගොල්ලොත් එහෙමයි. මේ බලන්නකෝ ලස්සන. මේ ඇවිල්ලා මේ වීදි සිනෝකෝ. මේ අපේ ගෙවල් වලවත් නෑ මේ වගේ ලස්සන ඒවා. අතනත් එක්කෙනෙක් ඉන්නවා. කියනවා මෙහි අර මේ සීත කාලගුණෙත් එක්ක මේ ඉන්න ගොඩක් අර සුනෝකීන්ගේ ලෝමෝ ඇවිල්ලා හරියට අපේ අර ගෙවල් වල ඇති කරන සත්තු වගේ තමයි වෙන්නේ. Brother, how much this one? 90. 90? 90. 90. Can I get one? This one how much? 175. This one 170, 5. 175 and this one is 90. 90. Cheaper than Sri Lanka. Their chocolate expensive. No chocolate? Chocolate have but little expensive. Price, yada price. क्या हो गया? යාළුවනේ chocolate මෙහි ලාභයි. මෙහි බලනකොට ලංකාවට වඩා හැම එකම වගේ ලාභයි.
මම පෙරේදා වීඩියෝ එකත් ඔයගොල්ලන්ට පෙන්නුවා බිත්තරයක ප්‍රයිස් එක බිත්තරයක් රුපියල් 5යි වෙන්නේ මේ සල්ලි වලින්. ඒ කියන්නේ රුපියල් 20යි ලංකා සල්ලි වලින්. මේ බලන්න තව එක්කෙනෙක්. තව එක්කෙනෙක් අර බලන්න. මම ඒකනේ කිව්වේ මෙහි ඉන්න තුනකෝ ඇවිල්ලා මේ සෑහෙන විශාලයි. යාළුවනේ මම මේ පල්ලෙහාට ගිහිල්ලා එන ගමන් මෙතන ඇත්තටම බෝඩ් එකක් තියෙනවා මේ ජම්මු කාශ්මීර ටූරිසම් බෝඩ් එකෙන් දාපු. ඉතින් මේකේ දාලා තියෙනවා එක එකව බලන්න යන්න ඕන ගණන්. ඉතින් කවුරු හරි යම් දවසක මෙහෙට පැමිණෙනවා නම් මේ ගොඩාක් ඉන්නවා. ඒ කියන්නේ ප්‍රයිස් එක වැඩියෙන් කියනවා. දැන් මේ තැන් වල තියෙනවා පහල්ගම් වැලි, කාශ්මීර වැලි, දඩියාන් වැලි, බයිසරන්, ඩෙනෝ වැලි, කනිමුල්, කනිමාග්, වෝටර්ෆෝල්, චාහා වැලි, ඕල් සිතාරා, තුලියන් ලේක්. ඉතින් මේ ඔක්කොගේම ප්‍රයිස් එක දාලා තියෙනවා. පෝනියන්ගේ පිටේ කියන අක්ෂයගේ අර පිටේ යනවා නම් පැයකට රුපියල් 600ක් තමයි ගන්න. එතකොට මේ අනිත් යන ලොකේෂන් වලත් ගණන් දාලා තිනවා 3000 2500 3000 2000 6000 මේ විදිහට. මේක මම හිතන්නේ වැදගත් අලුතෙන් කවුරු හරි එන්න හිතන් ඉන්නවා නම්. ඉතින් ඇත්තටම කාශ්මීර වල ප්‍රධාන තැන් 4ක් තියෙනවා බලන්න. ඒ කියන්නේ ශ්‍රීනගර්, පහල්ගම්, ගුල්මාර්ග්, සොන්මාර්ග්. මේ හැම එකකම වෙන වෙනම තියෙනවා ලොකේෂන්ස් බලන්න. එක තැනක ඒ කියන්නේ උදාහරණයකට අපි තුමුකෝ ශ්‍රීනගර් ගත්තොත් මෙතන තැන් 6ක් 7ක් තියෙනවා අනිවාර්යයෙන්ම නැරඹිය යුතු. ඊළඟට අපි ගත්තොත් එහෙම ගුල්මාර්ග් කියන තැන ඒත් ඒ වගේ තැන් 3ක් 4ක් තියෙනවා අනිවාර්යයෙන්ම බැලිය යුතු. ඊළඟට සොන්මාර්ග් කියන තැනට ගියාමත් එතන තැන් 3ක් වගේ තියෙනවා. මේ පහල්ගම් කියන දිහා, ඒ කියන්නේ මම දැන් මේ ඉන්නේ පහල්ගම්. මේ පහල්ගම් කියන දිහා අනිවාර්යයෙන්ම බැලිය යුතු තැන් 6ක් 7ක් තියෙනවා. ඉතින් කවුරු හරි කෙනෙක් යම් දවසක මෙහෙට આવුත් මේ තැන් 6 7 අනිවාර්යයෙන්ම බලන්න ඕනේ. මොකද ඒවා මාරම ලස්සන ලොකේෂන්ස්. එතන පොඩි වඩුවක් දැක්කා. अस्सलाम वालेकुम. This one, what is this? Roti? Yeah. Roti, yeah? This one? Roti, yeah? How much this one? Huh? This one, big one, 5 little one, 5 rupees. Can I have this one 2 piece? Bag. This one too? Maybe this one too? This one or two? Okay. And what is this one? These are all rotis. This one also roti? Roti also. It is a ghee roti. This one maybe one. One of Yes, one. this is Bus. How much total? 35. No, only me. This one enough. Thank you. යාළුවනේ අතන රොටි වගේක් තිබ්බා. මොනවද කියලා දන්නේ නැහැ. ඉතින් ගත්තා මේ අරගෙන ගිහිල්ලා කාලා බලමු. මම හිතන්නේ මේ මෙහෙටම ආවෙන එකක් වගේ. ඔයගොල්ලෝ දන්නවා මේ දවස්වල රාමසාන් මාසය නිසා ඒගොල්ලෝ කේක් වලින් හදලා තියෙනවා. මම හිතන්නේ ෆාස්ටින් බ්‍රේක් කරන්න තව පැයක් වගේ තියෙනවා. ඒ අතරතුර මේ පාරයිනේ මේ වගේ ෆාස්ට් ෆුඩ් එහෙම විකුණන්න තියෙනවා. මම ඉතින් ටවුන් එකට ගිහිලා එන ගමන් කිලෝමීටර් 2ක් පල්ලෙහාට ගියා. කිලෝමීටර් 2ක් අහපව උඩට එනවා. එතනින් උන් පොඩ්ඩක් view එක බලමු. මේත් අර මම යනකොට ටිකක් වහිබර ගතිය වැඩිපුර තිබ්බා. දැන් නම් අර පැත්තේ බලාකුළු පොඩ්ඩක් මතුවෙලා තිනවා. මීදුම චුට්ටක් විතර බහැලා තිනවා. වටපිටාව මාරම ලස්සනට පේනවා. හැබැයි මාරම සීතලයි. ගංගාර පැත්තෙන් ගලා බහිනවා. ඇඟිලි ඔක්කොම හිරි වැටිලා තොල් ඔක්කොම පුපුරලා තියෙන්නේ. ඒ කියන්නේ මාරම සීතලයි. මම අද වෙදර් ෆෝකාස්ට් එක බැලුවා. මම හිතන රැයට බිඳුව -1 අතර තමයි යන්නේ.
මාරම සීතලයි. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙහි ඔක්කොමලාම කබායක් වගේ එකක් පොරවගෙන ඉන්නේ ඇඟ පුරාම. මොකද මේ සීතල හින්දා. මම තමයි මේ වැඩා වගේ යන්නේ මේ තොප්පියක් දාගෙන ජැකට් එකක් විතරක් දාගෙන ඩෙනිමක් ඇඳගෙන. වෙනවනේ මේ රටේ කට්ටිය ඉන්නේ සම්පූර්ණම ඇඟම වහෙන්න කබායක් පොරවගෙන. මොකද ඒකම සීතලයි. You have omelette? Omelette? Yes. Here eating no problem? No. Be seated. Don't worry. මාරම සීතලයි ඈ. ඒක හොරන්නේ. සත්‍ය පොඩ්ඩක් බලමු කීයද කියලා. ඉතින් යනකොට ඔම්ලට් එකක් ගන්න කතා කරා. ඔම්ලට් ගන්න තැනක් ඔම්ලට් එකකුත් කාලාම ගියා නම් හොඳයි වගේ. සත්‍ය නෑ දැන් උෂ්ණත්වය 7යි තියෙන්නේ. 7යි. ඉස්සෙල්ලා 3 4 2 එහෙම තිබ්බේ. රායට යනවා. ඔව්. දෙකට. අංශක 6යි මෙතන 2යි. මගේ ඔම්ලට් එක ආවා. ඉතින් ඔම්ලට් එක මේක බ්‍රෙඩ් ඔම්ලට්. ඉතින් මේ හැමදාම මේ වගේ ඔම්ලට් තියෙනවා. Which you are going through a time. Like, chalo bhai, sahal, phone hai, okay, get through which you are going through, phone get through, and also you are going through. රසයි. විතර මේ විතර ලාභයිනේ. විතර 3ක් විතර මේ පාම්පති දෙකක් උඩින් දාලා බ්‍රෙඩ් ඔම්ලට් කියලා දෙනවා. ඉතින් රසයි. 1 tea ah. ටී එකකුත් අරගෙන බීලා ඔම්ලට් එකක් ගාලා ඊටු ටිකක් පයින් යන්. ඉතින් යාළුවනේ ඔම්ලට් එක කෑවා තේ එකක් බිව්වා. දැන් මම හෝටලෙට යන ගමන් ටිකක් රෑ වුණා. කිලෝමීටර් තව එකක් විතර පයින් යන්න තියෙනවා. එහෙනම් මම වීඩියෝ එක අවසන් කරන්න යන්නේ. ඊළඟ වීඩියෝ එකෙන් හෙට හම්බෙමු. හැමෝටම සුබ දවසක්. ආයෙත් එක්කම ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. දිමුත් ඩිස්. හැමෝටම සුබ දවසක්, සුබ රාත්‍රියක්.